හායි හායි යාළුවනේ, කොහොමද? මේ තමයි උදේට කොළඹ කොටුව බෝධීන් වහන්සේ ඉස්සරහා පේන විදිය. ඉර පායපු දවසට නම් මේ විදිය නෙමෙයි. හැබැයි අද ටිකක් වැහිබර කාලගුණික තත්ත්වයක් තමයි තිබ්බේ. ඉතින් අද අපිට ඉන්ටර්න් යන දවසක්. අපිට කොළඹ අභියාචනාධිකරණයේ තමයි ඉන්ටර්න්ෂිප් එක තිබ්බේ අද. ඉතින් මමයි සඳලි ටුක් එකක් දාගෙන අධිකරණයට යන ගමන් මේ ඔයගොල්ලන්ට විශේෂයෙන් මේ ව්ලොග් එක ගෙනාවේ අධිකරණ සංකීර්ණය ටිකක් පෙන්වන්න. හැබැයි ඔක්කොම නම් වීඩියෝ කරගන්න බැරි වුණා මට. විනුකි එනකන් මමයි සඳලි මේ ටුක් එකේ යන ගමන් මේ දෙපැත්ත තමයි චුට්ටක් ඔයගොල්ලන්ට පෙන්නුවේ. මේ ඈතින් පේන්නේ නම් නෙළුම් කුළුණ. ඊට පස්සේ මං ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ අධිකරණ පද්ධතියේ ඉහළම අධිකරණය ශ්‍රේෂ්ඨාධිකරණය. ඉතින් මේ ශ්‍රේෂ්ඨාධිකරණ සංකීර්ණය තමයි මේ විදිහට මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන උනේ. ඊට පස්සේ ඉතින් අපේ නීතිපති දෙපාර්තමේන්තුවට ටිකකට ගියා යාළුවෙක්ව හම්බෙන්න. ඊට පස්සේ අපි ගියා කැන්ටින් එකට ගිහිල්ලා කිරි තේ එකක් එහෙම බීලා ඊට පස්සේ ඔන්න ගියා කෝට් එක ඇතුළට. කෝට් එක ඇතුළේ නම් ඉතින් වීඩියෝ කරන්න දෙන්නේ නෑනේ. ඊට පස්සේ ඉතින් අපි ආවා ආයෙත් දවල්ට කන්න. ඉතින් කාලා ඉවර වෙලා චුට්ටක් කතා කර කර එහෙම ඉඳලා අපි ආපහු ගෙදර එන්න පිටත් වුණා. ඉතින් ලොකු දෙයක් වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද අධිකරණය ඇතුලේ කෝට් එක ඇතුලේ එහෙම වීඩියෝ කරන්න බැරි නිසා. ඉතින් මේ විදිහට තමයි අපේ ඉන්ටර්න් කාලයේදී අපි වැඩ කරන්නේ දවසක් ගෙවෙන්නේ. ඉතින් thank you vlog එක බැලුවට. ගිහින් එන්නම්..